ඔයාලඟ තියෙන කැම් එකෙන් හරි ෆෝන් එකෙන් හරි ෆොටෝ එකක් ගහලා එක view එකකට රුපියල් 250ක් 300ක් අතර ප්‍රමාණයක් ගෙවන වෙබ්සයිට් එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වැඩේ ඔයා නිකන් part time job එකක් විදිහට ඔයා නිකන් ඉන්න වෙලාවට ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා ගොඩක් සල්ලි හොයන්න. ඒ වගේම හොයන සල්ලි ඔයාලට පුළුවන් PayPal account එක හරහා ඔයාගේ bank එකටම withdraw කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් සුපුරුදු බලි වාට තියෙන පල්ලෙහා තියෙන link එකෙන් click කරලා මේ website එකට එන්න. website එකට ආපහු මුලින්ම sign up වෙන එකනේ. ඉතින් අපි දැන් sign up වෙමු. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් sign up කියලා බටන. ඒක click කරා. හරි දැන් ඔයා මුලින්ම කරන්න ඕනේ user name එකක් දෙන එක. ඊළඟට ඔයා මුලින්ම කරන්න ඕනේ email address එකක් දෙන එක. ඊළඟට ඔයා හොඳ strong password එකක් ලබා දෙන්න ඕනේ මෙතනට. ඉතින් ඔයා මෙතනදී password එක ලබා දෙනකොට ඔයාලට පුළුවන් email එකේ password එක ලබා දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට හිතලා strong password එකක් ලබා දෙන්නත් පුළුවන්. හරි දැන් ඔයා password කියන තැනත් fill කරලා ඉවරනේ. දැන් තියෙන confirm password කියලා තියෙන තැන. ඉතින් ඒකදි කරන්න ඕනේ ඔයා password එකම ආයෙත් මෙතන paste කරන්න ඕනේ. හරි දැන් ඔයාලට මෙතන මේ ටික් එක දාලා ඉවරලා මෙතන sign up කියලා තියෙන බටන් එක අන්න ඒකට ක්ලික් කරන්න. ඊළඟට ඔයාගේ මෙතන පොඩි පොඩි දේවල් වගේ අහනවා නැත්නම් ඔයාලට skip කරන්නත් පුළුවන් නැත්නම් මේ දේවල් fill කරලා යන්නත් පුළුවන්. හරි දැන් මම මේ information ඔක්කොම මෙතන fill කරලා ඉවරයි. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට plan වගේක් තියෙනවා. ඉතින් ඔයා පොඩ්ඩක් යට යන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් යට ගියම බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඩිනෝ කරන්න බටන් එකක්. ඉතින් මේ බටන් එකට ඔයා ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඔයා මේ බටන් එකට ක්ලික් කරාම මෙන්න මේ විදිහට පොඩ්ඩක් ඔයාලා load වෙලා මෙන්න මේ විදිහට එනවා page එකට. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ මේ page එකේදී කරන්න තියෙන ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා එක view එකකට ගොඩක් සල්ලි හොයන්න පුළුවන් වෙන වැඩක් නේ. ඒකට ඔයා ෆොටෝ එකක් අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලට තියෙන මෙතන උඩ තියෙනවා අප්ලෝඩ් ෆොටෝ කියලා අන්න ඒ බටන් එක ක්ලික් කරගන්න. හරි දැන් ඔයාලට කරන්න තියෙන මෙතන ක්ලික් here කියලා තියෙන බටන් එකට ක්ලික් කරලා ෆොටෝ එක අප්ලෝඩ් කරන එක. ඉතින් ඔයා කොහේ හරි ගිහිල්ලා ෆොටෝ එකක් එහෙම ගහනවා ඇතිනේ. එතකොට ඔයාලට තියෙන මේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න මෙතන. ඊළඟට මෙතන තියෙන image name කියන තැන මේ image එක මොකක්ද කියලා මෙතන සඳහන් කරන්න. හරි ඉතින් මගේ මෙතන image එකේ තියෙන sky කියලානේ. ඉතින් අහසක් තියෙන හින්දා මම මෙතන sky කියලා ටයිප් කරනවා. ඊළඟට දෙවෙනියට බලා ගන්න පුළුවන් description කියලා තියෙනවා. ඉතින් මෙතන මේ ෆොටෝ එක describe කරන්න තමයි ඕනේ. ඉතින් ඔයාලට මේකට පුළුවන් ChatGPT use කරන්න වගේම මෙතන tags කියන තැනට ඔයාලට ChatGPT use කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට තියෙන මෙන්න මේ බටන් එක ක්ලික් කරලා මෙතනින් ඔයාලා මොන කැටගරි එකද කියලා select කරලා දෙන්න. ඉතින් මේකෙදි අපි ChatGPT use කරමින් ChatGPT ඔයාලට ගන්න වෙන්නේ free දෙන version එක නෙමෙයි. මේක paid version එක තමයි ChatGPT වල මෙතන ෆොටෝ එකක් upload කරලා මේක describe කරලා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට ChatGPT 4 version එක නැත්තම් ඔයාලට තියෙන මේ describe කරලා පොඩි වචන ටිකක් දාලා මේක describe කරලා දෙන එක විතර. ඉතින් ඔයාලට tags ගන්න නම් ChatGPT ඕනේ නැහැ. වෙන apps තියෙනවා. ඉතින් ඒ වගේනුත් ගන්න පුළුවන්. හරි දැන් මම මේක fill කරගන්න. දැන් ඔයා මේ විදිහට fill කරලා ඉවරනට පස්සේ ඔයාලට තියෙන මෙතන තියෙන නිල් පාට බටන් එකට ක්ලික් කරන එක. ඉතින් ඔයා මේකෙදි හිතනවා ඉතින් මේකෙදි photos upload කරන්න පුළුවන් අපි cam එකෙන් ගත්ත photos විතරද කියලා. නෑ AI වලිනුත් පුළුවන්. ඒ කියන්නේ AI images generate කරලා ඔයාලට පුළුවන් මේකට photos upload කරන්න. හරි දැන් අපි බලමු මේකෙදි කොහොමද අපිට සල්ලි හම්බෙන්නේ කියලා. ඉතින් ඔයාලට ඒකට තියෙන මෙතන account icon එක ක්ලික් කරලා මෙතන information කියන තැන tab එකට යන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මට කිසි දෙකක් නැහැ පෙන්නන්නේ. මොකද තාම මගේ photo එක කවුත් view කරලා නැති හින්දා. ඉතින් ඔයා හරියට photo එකක් upload කරොත් එහෙනම් ඔයාලට පුළුවන් හොඳට views ගන්න. ඒ වගේම මේ app එකට ඔයා ගොඩක් interested නම් ඔයාලට පුළුවන් මේකෙදි වෙන plan එකක් buy කරන්න. හරි අද වීඩියෝ මම කතා කරේ මෙන්න මෙච්චරයි. ඉතින් ඒ වගේම ඔයාලට මේ මුදල් ඔයාලට ගන්න පුළුවන් PayPal account එකකට. ඉතින් ඔයා දන්නේ නැත්නේ PayPal වලින් ඔයාගේ bank එකට withdrawal එකක් ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයත් කැමති නම් ගෙදර නිකන් ඉන්න වෙලාවට ඔයා cam එකෙන් ගත්ත photo එකක් හරි නැත්නම් ඔයාලට AI generate කරගත්ත photo එකක් හරි මේකට upload කරලා නොමිලේම සල්ලි දෙනා ගන්න. ඉතින් අද මම මේ ගෙනාව වීඩියෝ එක හොඳයි කියලා හිතනවා වීඩියෝ එක like එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වගේ e-money content වගේම phone reviews වගේම tech videos ඔයාලට දිගටම ඕන නම් channel එක දැම්ම subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.